told your friend you're not okay, and tell me what's wrong and why you not. අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකේ තමයි ඔයාලා අදත් ඔන්න එකතුලා ඉන්නේ. ඉතින් අදත් වීඩියෝ එකක් අරගෙන ආවා. හැබැයි එච්චර සතුටුදායක වීඩියෝ එකක් නන් නෙමෙයි. මොකද හේතුව මේක ටියුටෝරියල් එකක් නෙමෙයි. සහ ස්මාර්ට්ෆෝන්ස් ගැන වෙනදට නම් ඉතින් ගොඩක් අය බලාපොරොත්තු වෙමින් ඉන්න වීඩියෝ සීරීස් එකක් මේ ස්මාර්ට්ෆෝන්ස් අන්බොක්සින් සහ මේකේ ප්‍රයිස් රේන්ජස් ගැන කතා කරනවා. මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරනවා මේ දේවල් ගැන. ඉතින් අද යන්නේ Samsung ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් එකේ. Samsung බ්‍රෑන්ඩ් එකෙන් අපි බලන්න යන්නේ ස්මාර්ට්ෆෝන්ස් වල ප්‍රයිස් රේන්ජ් එක අපිට ගන්න පුළුවන් වෙයිද වර්තමානයේ වෙද්දි කොයි වගේ වෙයිද කලින් දී ප්‍රයිසස් එක ගත්තාන් පස්සේ කෙනෙක් ගැන. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කලින් මම කරා. ගොඩක් අය ඒක බලලා තිබ්බා සහ ගොඩක් අය ප්‍රශ්න අහලා තිබ්බේ හැම එකටම වගේම උත්තර දීලා තිබ්බා. ඉතින් අද බලමු Samsung ස්මාර්ට්ෆෝන් එකක් ඔයා ගන්න ඉන්නවනම් මේ වගේ ක්‍රයිසිස් එකක් තියෙන කාලෙක මේ වගේ ලොකු ආර්ථික අර්බුදයක් තියෙන කාලෙක ගන්න පුළුවන් වෙයිද සහ ප්‍රයිස් රේන්ජ් කොහොමද කියලා. හරි මම ඉතින් මේක ගොඩක්ම සිම්පල් වල හැමෝටම මේක බලන්න පුළුවන්. ඒ කියන්නේ හොයලා බලන්න පුළුවන් වෙන විදිහට මම Google එකම භාවිතා කරනවා මේකට. Samsung Mobile Sri Lanka කියලා පොඩි සර්ච් එකක් දැම්මම පස්සේ ඔයාලටත් මේ සර්ච් එක දාන්න පුළුවන්. මේ විදිහට අපිට රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ස්මාර්ට්ෆෝන්ස් සෙල් කරන මේක ඔන්ලයින් ඕඩර්ස් කරන්න පුළුවන්. ඉතින් මම ඒක තමයි මෙතන රෙකමන්ඩ් කරන්නේ මේ වෙලාවේදී. shops කිහිපයක් තියෙනවා. ඉතින් වෙන අපිට ඔන්ලයින් නැතුව, ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් හිතන්නකෝ ෆිසිකලි shop එකට ගිහිල්ලා ෆෝන් එක buy කරන්න උත්සාහ ගත්තොත් යන cost එක ඊට වඩා වැඩි. මොකද හේතුව සාමාන්‍ය අපි ස්මාර්ට්ෆෝන් එකක් කායෙන් හරි ගන්නව නැහැ. නැත්නම් shop එකකින් ගන්නව නම් අපි දන්නවා එතන යාලා සම්පූර්ණයෙන්ම ඒ shop එක නඩත්තු කරන්න යන දේවල් පවා ඒ සම්පූර්ණ ඇඩ් කරලා තමයි ස්මාර්ට්ෆෝන් එක සෙල් කරන්නේ. ඉතින් සාමාන්‍ය ඔන්ලයින් වගේ ප්ලැට්ෆෝම් එකක් through එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ෆිසිකලි ලස්සනට හදා ගන්න ඕන නැහැ. වෙබ්සයිට් එක through අපිට හැමදේම බලා ගන්න අවස්ථාව ලැබෙන නිසා. ඉතින් ඒක නිසා ප්‍රයිස් රේන්ජ් එක ඔන්ලයින් අපි ඕඩර් කරනවා නම් ගොඩක් සාමාන්‍යයෙන් ෆිසිකල් shop එකකින් ගන්නට වඩා ප්‍රයිස් එක අඩු වෙයි කියලා හිතනවා. ඉතින් කොහොම වුණත් බලමු. කොහොමත් ෆෝන්ස් ප්‍රයිස් මේ වෙද්දි නම් අඩු නෑ. හැම එකම වැඩි. සාපේක්ෂව ඔන්ලයින් ඕඩර් කරොත් අපිට අඩු මුදලකට සාමාන්‍ය shop එකකින් ගන්නට අඩු මුදලකට ගන්න අවස්ථාවක් ලැබෙයි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන් වෙයි. හරි අපි මම මෙතන සයිට්ස් කීපයක් තියෙනවා. ඉතින් නිකමට මම සාමාන්‍යයෙන් අපි දන්න සයිට්ස් එකකට යනවා. ඉතින් මේක mysoftlogic.lk කියන සයිට් එක. ඉතින් මේකෙත් ස්මාර්ට්ෆෝන්ස් මම කැටගරි එක Samsung දාලා තියෙන්නේ. Samsung ස්මාර්ට්ෆෝන්ස් වල ප්‍රයිස් රේන්ජ් තියෙන්නේ. ඉතින් මෙතන S22 එකේ ඉඳලා ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි අර high end කියලා කියන්නේ එහෙම නැත්නම් ඒ high end ස්මාර්ට්ෆෝන් සීරීස් එක. ඒ වගේ mid range එක සහ low end එකක් තියෙනවා. නමුත් දැන් මෙතනදී අපිට සාමාන්‍ය mid range කියන ස්මාර්ට්ෆෝන්ස් කලින් තිබ්බ මට්ටම තමයි බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. ප්‍රයිස් රේන්ජ් එක සාමාන්‍යයෙන් 50000 70000 ඒ වගේ ලොකු ප්‍රයිස් රේන්ජ් එකකට කලින් 35000කට 35000 වලට 25000 වලට තිබ්බ ස්මාර්ට්ෆෝන්ස් මේ විදිහට අපිට හොයාගන්න නැහැ. ඒක කොතන ගිහින් බැලුවත් ඔයාලට හොයාගන්න වෙන්නේ නැහැ. ඉතින් බලන්න මේ මෙතන තියෙන ස්මාර්ට්ෆෝන්ස් ගත්තන් පස්සේ සම්පූර්ණ මෙතන S22 සීරීස් එක මුලින්ම තියෙන්නේ. අතන බලන්න පුළුවන් මෙතන 69 වලට තියෙනවා. 69000 වලට තියෙන 69. එතන Samsung Galaxy A03 එක 4+128GB එක. ඉතින් මං හිතන්නේ මේ ප්‍රයිස් එකට වඩා කලින් ගොඩක් අඩු මුදලකට තියෙන්න ඇත්තේ. සමහරක් විට මේකේ ප්‍රයිස් චේන්ජ් වෙලා, ඒ කියන්නේ අප්ඩේට් වෙලා නැද්ද දන්නෙත් නෑ. මේ තියෙන A03 එක 2GB + 32GB. මේ තියෙන හිතන්නකෝ මේ 42000 ගානකට තියෙන 42990යි 43000කට වගේ තියෙන්නේ. A03 එක 2GB + 32GB internal storage එක 32 RAM එක 2. ඉතින් හිතන්නකො කොච්චර ස්පෙක්ස් අඩුයිද කියලා. ඒ ෆෝන් එකේ වැරද්දක් නෙමෙයි. මේක කලින් තිබ්බ ප්‍රයිස් එකත් එක්ක ගත්තාන් පස්සේ දැන් තියෙන එකේ තියෙන ලොකු ගැප් එක. ඒ කියන්නේ දෙගුණයකට වඩා වැඩි ප්‍රමාණයක් සම්පූර්ණ ස්මාර්ට්ෆෝන්ස් වල මිල ගණන් වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් 30000 වලට 25000 වලට වගේ තිබ්බ ෆෝන්ස් දැන් හොයන්නම නැහැ. එහෙම ප්‍රයිස් එකක් අපිට බලමු. මේකේ try එකක් දීලා බලමු හොයාගන්න පුළුවන් වේද කියලා. ඉතින් මෙතනදී වෙන වෙනම අපිට මේ කැටගරිස් කරලා නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් 64 තියෙනවා, 52 තියෙනවා. අඩුම 52 තියෙන්නේ මේ තියෙන්නේ mysoftlogic.lk සයිට් එක. අඩුම තියෙනවා 52. එතනින් එහාට මං හිතන්නේ නැති වෙයි 52 වලින් පස්සේ 42 වලට තියෙනවා. Samsung Galaxy A03 එක තියෙනවා 42000 වලට. අපි ඉස්සර කතා කර බැලුව එක. එතනින් එහාට 42 වලින් පස්සේ
නෑ. ඉතින් මේ තියෙන්නේ mysoftlogic.lk කියන සයිට් එකේ Samsung smartphones වල price ranges ටික මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. අඩුම ඔයා ළඟ Samsung Galaxy A03 එකක් ගන්නත් ඔයා ළඟ 43000ක වගේ ප්‍රමාණයක් තියෙන්න ඕනේ. මොකද මෙතන 2GB අපි බලමු ස්පෙක්ස් ගිහින් බලමුකෝ. 2GB plus 32GB එක. ඒකේ blue version එක. ඉතින් පේනවනේ සම්පූර්ණයෙන්ම 42000 ගාණක් තියෙන්න ඕනේ 2GB RAM එකක් තියෙන ෆෝන් එකක් ඔයාලට buy කරන්න. 2GB RAM එකක් තියෙන Samsung ෆෝන් එකක් buy කරන්න ඔයාලට 42000 ගාණක් යනවා. 43000ක් තියෙනවා. මේක out of stock. ඔයාලට මේක ගන්න වෙන්නේ නැහැ. මේ site එක through නම් ගන්න වෙන්නේ නැහැ. අපි බලමු සමහරක් විට අනිත් ඒවා තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. අපිට මේ සාමාන්‍ය විතර price range එක තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි අඩුම දැන් මේ site එකේ තුල 42000 ගාණ තමයි අපිට බලා ගන්න අවස්ථාව ලැබුණේ. mobile phones වලින් smartphones ආවන් පස්සේ 42000 ගාණ තමයි බලා ගන්න අවස්ථාව ලැබුණේ. අඩුම price එක. එතනින් එහාට ඔක්කොම උඩට තියෙන්නේ. එතනින් එහාට උඩට සම්පූර්ණයෙන්ම ඉස්සෙල්ලා බැලුවා වගේ 53 වලින් ඉඳන් පටන් අරගෙන ඊට පස්සේ මෙතන මේ Samsung Galaxy S22 එක තියෙනවා 6 lakhs වලට price range වල වෙනස. ඉතින් මෙතන A03 blue එක අපි සාමාන්‍ය මෙන්න මේ Samsung Galaxy A03 S එක තියෙනවා 59000 වලට. බලමු ඒක. out of stock නෑ ඒක තියෙනවා. නෑ sorry ඒකත් out of stock. මෙතන ඒ ෆෝන් එකත් ගන්න වෙන්නේ නෑ ඔයාට. අපි ඒකෙන් අයින් වෙලා ඒ site එකෙන් කියන්නේ mysoftlogic.lk එකෙන් අයින් වෙලා යමු. මේ තියෙන්නේ Samsung Sri Lanka.lk Samsung Sri Lanka.lk site එක. මේකෙදි ස්මාර්ට්ෆෝන්ස් මේකෙත් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. සම්පූර්ණ අපිට මේක ඕඩර් කරන්නත් අවස්ථාවක් තියෙනවා. මම ඒ sites නිසාමයි ගත්තේ. මේකෙදිත් අපි බලමු price එක මෙතනින් වෙනස් කරන්න පුළුවන් ඇති. price range අපිට තියෙන තෝරගන්න. අපි මේක තේරුණා. නෝ ඒක දෙන්නේ නැහැ. මෙතනින් මේකේ සම්පූර්ණයෙන්ම අර high end phone ටික තමයි මුලින්ම අපිට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ. එතනින් එහාට ගියාන් පස්සේ මේ තියෙන්නේ Galaxy A03 Lite එක තියෙනවා 52000 වලට. පොඩ්ඩක් ගිහින් බලමු ඒකට. $52,000 වලට අපිට ඒක ගන්න පුළුවන් blue version එක. black එක no ඒක available නෑ. blue version එක අපිට ගන්න පුළුවන් 52000 වලට 52000කට විතර ගන්න පුළුවන්. ඒකේ තියෙන specs ගත්තන් පස්සේ සාමාන්‍ය ප්‍රධාන වශයෙන් බලන RAM එක සහ storage එක 32 storage එකක් තියෙන්නේ 3GB RAM එකක් තියෙන්නේ. ඉතින් ඉස්සර කලින් ගත්තා මම ඒ කියන්නේ unbox කරපු වීඩියෝ එකේම තිබ්බා කලින් එකක් ගත්තා Samsung නේ මේක Vivo එකක්. ඒක 37000 වලට මම ඒ දවස්වල ගත්තේ. 37000 වලට මම ගත්ත ෆෝන් එක 4GB 64GB storage එකක් 4GB RAM එකක් එන එකක්. ඉතින් මේක 52000. අරක වගේ දෙගුණයකට වඩා පොඩ්ඩක් අඩුයි. ඉතින් ඒකේ බලන 3GB RAM එකක් තියෙන 32 storage එකකුත් එක්ක. ඉතින් මෙතනදී specs බලා ගන්න අවස්ථාව තියෙනවා 5000 mAh battery. ඔය විතර මම specs ගැන කතා කරන්නේ නැහැ. මෙතන සම්පූර්ණ price ranges ගැන අවධානය දෙන්න නිසා මම ඒක අනිත් දේවල් ගැන කතා කරන්නේ නැහැ. ඉතින් බලමු මේ site එකෙත් අපිට අඩුවටම ගන්න පුළුවන් Samsung device එක මොකක්ද කියලා. mobile smartphones වලට යමු. අඩුම 52000 තමයි මම දැනට දැක්කේ. අපිට A03 එක තියෙනවා. හැබැයි ඒක learn more කියලා තියෙන්නේ මං හිතන්නේ out of stock එහෙම අකර සීන් එකක්. දැන් අපිට බලා ගන්න හම්බුනේ අඩුම 40000 ගාණක්වත් ඒ කියන්නේ 43000ක්වත් තියෙන්න ඕනේ ඔයාලට ෆෝන් එකක් ගන්න. අඩුම Samsung ෆෝන් එකක් දැනට මේ සයිට්ස් දෙක ගත්තන් පස්සේ ඒ දෙක කම්පෙයාර් කරන් පස්සේ වෙන
අනිත් එක්කම ඔක්කොම price range 59000 වල ඉඳන් උඩට තියෙන්නේ. මං හිතුවා මේ wireless charge එක. ඔව් එතනදිත් අපිට ඒ price range එක තමයි බලා ගන්න අවස්ථාව තිබෙන්නේ. අපිට 40000 ගානකට ගන්න තරම් ස්මාර්ට්ෆෝන් එකක් මෙතන පෙන්වන්නේ නැහැ. ඔව් මෙතන තියෙන Galaxy A03 එක තියෙනවා. අපිට බලමු ඒක මොකද්ද learn more කියලා විතරයි තියෙන්නේ. 42990ක price range එකට not available in this combination. ඉතින් මේක available නැහැ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ available නැහැ. ඒක නිසා තමයි ඒකත් 40000 ගානක් අපි ඉස්සලා site එකේ ගත්ත price එකම තමයි ඒකට අසන්න. ඔව් ඒ price එකම තමයි 40990. ඉතින් 2GB 32 එක මේක දැන් නැහැ. ඉතින් ඒක නිසා මේකත් stocks නැහැ. සමහර කෙනෙක් මම හිතන්නේ මේක නැතුවම ඇති. ඒක නිසා මේක පෙන්වන්නෙත් නැහැ. ඕඩර් කරන්නත් බෑ. ඉතින් ඒකට ඔයා මේ 40000 ගාන අවම හිතාගත්තා නම් Samsung ෆෝන් එකක් ගන්න මේ වගේ සමන කියන්නේ හොඳ මට්ටම එකක් වගේ ගන්න නම් ඔයාලට බැරි වෙයි ඒකත්. මේ 40000 ගානට මෙතනක් තියෙන නිසා. අපි නිකමට බලමු තව සයිට්ස් කීපයක් කම්පෙයාර් කරලා. greenware.lk මම මේක රැන්ඩම් ගන්න සයිට්ස් කීපයක්. ඒක මේ ස්පොන්සර්ෂිප්ස් ඔත් එහෙම දෙයක් නෙමෙයි. සාමාන්‍ය රැන්ඩම් තෝරගන්න සයිට්ස් කීපයක් එක තමයි මම මේක බලන්නේ. අපි මේ sorry Samsung වලට ආවන් පස්සේ out of stock මෙතන M02 එක පොඩ්ඩක් බලමුද price range එක. Samsung Galaxy M02. Oh my god. M02 එක 49000කට තමා තියෙන්නේ. M02 එක 32GB මෙතන මේකේ තියෙන stock out of stock තියෙනවා මෙතන blue එක 32GB black version එක 3GB RAM එකකුත් එක්ක ඔයාට ගන්න වෙන්නේ 49000කට. ඉතින් හිතන්නකෝ M02 එකත් ඔයාට ගන්න වෙන්නේ 49000කට වගේ price එකකට. සමහරවිට මෙතනදී මේක වෙනස් කරද්දී ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. 3GB color එක අපි දාමු black option එක 1 year Samsung company warranty. Okay. 49000 වල තමයි ඒක අපිට තියෙන්නේ. මම මේක ස්පෙක්ස් කතා කරන්නයි ඉස්සෙල්ලා කිව්වා වගේ අඩුම Samsung ෆෝන් එකක් ගන්න. එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ මේ වීඩියෝ එක තු අඩුවෙන් ඔයාට කියන්නේ ඔයා ළඟ තියෙන අවම මුදලක්. එහෙම නැත්නම් සමහරවිට අවම ෆෝන් එකක් සාමාන්‍ය වැඩ කරන්න පුළුවන් ස්පෙක්ස් තියෙන අවම ෆෝන් එකක් ගන්න. Samsung ෆෝන් එකක් ගන්න. Samsung brand එකේ ෆෝන් එකක් ගන්න. ඔයා ළඟ දැන් මේ වෙද්දි කීයක් තිබිය යුතුද කියන අයිඩියා එක දැන තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් මම තවත් ෆෝන්ස් ගැන කතා කරන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකේදී. මොකද වීඩියෝ තවත් දික් වෙනවා. ඉතින් තේරුම් ගන්න පුළුවන් මේ වෙද්දි ලංකාවේ ඉන්න සිටුේෂන් එක සහ මේ තත්ත්වෙත් එක්ක අඩුවෙන්ම ඔයාට Samsung ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් price range එක පිළිබඳව සැලකිලිමත් වෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම කීයක් අතේ තිබිය යුතුද? මම එක වීඩියෝ එකේ තවත් ඔයා බලන්න Samsung smartphones වල price ඔයාට කියන්නේ ගන්න අවශ්‍ය Samsung ෆෝන් එක Google එකේ search කරලා බලන්න. මේ වගේ sites වලට ආවන් පස්සේ ඔයාට price එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. එහෙම නැත්නම් comment එකක් දාන්න. මම ඔයාලට support එකක් දෙන්නම්. අඩුවෙන්ම අඩු මුදලක් වැය කරලා ඔයාලට ගන්න හැමනේ ෆෝන් එකේ price එක. අඩු මුදලක් කියන්න බෑ. ඔක්කොම price එක වැඩි. ඉතින් ගන්න වෙන්නේ ගොඩක් අඩු specs තියෙන ෆෝන් එකක් පට්ට වැඩි මුදලකට. ඉතින් ඕක තමයි මේ වෙද්දි වෙලා තියෙන්නේ. ඉතින් Samsung ෆෝන් එකක් බලාපොරොත්තු වෙන හිටන ගන්න ඔන්නෝක තමයි අපිට වීඩියෝ එක අවසාන වශයෙන් පොඩි සාරාංශයක් විදියට කියන්න වෙන්නේ ගන්න පුළුවන් වෙයිද සහ කොච්චර මුදලක් ඔයාලා ළඟ තිබිය යුතුද කියන එක. ඉතින් මේ Samsung M02 කියන මේ වගේ ස්පෙක්ස් ගත්තාම මේක සාමාන්‍යයෙන් මට මතක විදිහට fingerprint නෑ, face ID නෑ, නිකන් pattern එකක්, pin එකක්, lock එක ඉදිරියට දා ගන්න පුළුවන්. කැමරාවත් එච්චර මේකේ ස්පෙක්ස් ඇති. එච්චර ලොකු quality කැමරාවක් නෙමෙයි. සාමාන්‍යදී වැඩක් කරගන්න පුළුවන් මට්ටමේ device එකක්. ඉතින් ඒකේ price එකත් 49000 වෙනවා. ඉතින් එතකොට අනිත් ස්මාර්ට්ෆෝන්ස් ගැන අනිත් ප්‍රයිස් රේන්ජ් ගැන අපිට කතා කරන්න ඕනේ නැහැ. මේකෙන්ම දැක්කන් පස්සේ අපිට සම්පූර්ණ තේරුම් ගන්න පුළුවන්. ඉස්සරහට බලමු තවත් මේ වගේ මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් අරගෙන ඒ බ්‍රෑන්ඩ් එකෙන් අපිට අඩුවෙන්ම ගන්න එනකොට අපි ළඟ අතේ තිබිය යුතු ගන්න පුළුවන් අවම ෆෝන් එක ප්‍රයිස් රේන්ජ් එක අඩු ෆෝන් එක අතේ තිබිය යුතු ගාන කොච්චරද සහ ගන්න පුළුවන් වේද නැද්ද කියන එක ගැන අපි ඉස්සරහටත් වීඩියෝ කරගෙන එමු. එහෙනම් මම වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එක ටිකක් දික් වෙන්නේ නැති. හැබැයි සාරාංශයක් විදිහට මේක ගැන අපි කතා කරා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.